නංගි. නංගි. තමස කවුද මගෙන් අවසර නැතුව මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් එක්ක කතා කරන්න? ගර්ල්ෆ්‍රෙන්ඩ්? මොකද්ද ප්‍රශ්නේ? මෙමය කෙල්ල. අයියෝ කඩඋලේ අතුරු මිතුරු කතුරු කතුරු සෙල්ලම් තමයි මේ කාලේ කෙල්ලෝ කරන්නේ. මයි මගේ යාළුවෝ තනිකඩ වෙන එක සාධාරණයි ඉතින්. පාට ඉන්නාලෝ ගෑනුයිත් මල් වගේ. ආදරෙන් කතා කරලා හුරතල් කරලා පැටියා හොඳට බලා ගන්න. තමුසෙලා පිරිමින්ට කොහෙද ඔය අපිට දෙන්න වෙලාවක්? ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. කෙල්ලෝ හුරතල් කරන්න තැන තියෙන මේ සේරම. මේ හුරතල් කරලා සෙට් වුන්නේ නෑ. බූට් කාපු බොයිෆ්‍රෙන්ඩ් ගැන දුක ඇහුවා. අපි ඒකේ හැම වෙලාවෙ ළඟින් හිටියා. පුළුවන් තරම් ආදරේ කරා. ඉස්සෙල්ලා බෙස්ටි වගේ ඉඳලා පස්සේ සෙට් වුණේ ඈ. බෙස්ටිලා මට උඹලව සැකයි. අපිට රිද්දන කොල්ලෝ අපිට එපා කියලා අපි තීරණය කරලා ඉවරයි. අපි දෙන්නම එක්කෙනෙක්. කොහොමත් ඉතින් දෙන්නටම එකයි නේ. කොල්ලෝ මේ ටූල්ස් අදාළ නෑ. ස්කිල් එක වැදගත්. පාඩු යනවඩෝ. එක අතකට ඉතින් මේ වෙන එකත් හොඳයි. කොල්ලෝ අපිට එක ගලෙන් කුරුල්ලෝ දෙන්නෙක් බාගත්ත හැකි. මටයි මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් එකට පාඩු ඉන්න දීලා ඔයා යන්න. සත්‍ය ප්‍රේමේ පිවිතුරු භෘංගරාජිනි. දැන් කාලේ කෙල්ලෝ නිකන් අලුතෙන් එන චොකලට් ජාති වගේ. ඒයි මොකේ ඇතුලේ ඇට තියෙද කියලා හිතා ගන්න බෑ.